உறுதி கிடக்கு. எல்லாம் க்ளீன் பண்ணணும். ஆ, தலைய தலைய ஆட்டிட்டு வர அப்புறம் எல்லாத்துக்கும் அவங்களுக்கு ටේන් ඉස්සෙල්ලා චොල්ලෝ ටේන් ඉස්සෙල්ලා. ඒ මොකෝ තත්ත්වේ මොකද්ද කේස් එක? පොඩි කේස් එකක් සර්. මොකද්ද? මේ සිරල් ක්ලීන් කරන ලද කේස් එකක්. මේ කම්ප්ලේන්ට් එකක් දාලා මේ කවුරුත් ක්ලීන් කරලා නෑ, අස්සන් කරලා විතරක් තියෙනවලු. ආ ආ. එයාගේ දවස් වෙනකොට එයාට කියනවලු ඔක්කොම ක්ලීන් කරන්න කියලා. ආ ආ ආ. දැන් ඒක මේ මේ එයා ඇවිල්ලා කම්ප්ලේන්ට් කරනවා දැන් මේ අපිට. මේමයි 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 කියලා. சைன் சரியா මට නම් இது இவன். මට නම් තේරෙන්නේ නෑ භාෂාව. එරජෙට්ටු அவனுங்க பண்ண நாங்க அடிச்ச டேட் அப்படியே இருக்கு. நான் அடிச்ச டேட் 3 5 அடிச்சிச்சு. ඕකට දැන් එක දෙයක් කරන්න තියෙනවා අපි. ඕකට ගහන්න ස්කෙඩියුල් එකක් ඉනර් ක්ලීනින් කියලා. ඔව්. ගහලා ඉවරලා එක එක්කෙනාට දෙන්න දවසකට. දවස ගාන. දවස් 7කට හදන්න. හතකට. ඔව්. දවස් 7කට හදන්න Excel sheet එකක් ගහලා මෙයාගේ නමක් දාන්න එක දවසකට ඔක්කොගෙම කට්ටිය ගහන්න ඔක්කොම කවරන විදිහට සේෆ්ටි පාටිලා සුපර්වයිසර්ලා කරලා සුපර්වයිසර් කරලා දාන්න. ඊට පස්සේ මෙයා එතකොට එහෙම වෙන්නේ නෑනේ නේ? එහෙම වෙන්නේ නෑ. ඈ එයා සතුටු වෙයිද එතකොට? එයා සතුටු වෙයි නේ? සතුටු වෙයි. ඈ අහන්න බලන්න සතුටුද කියලා. ඔබට සතුටු වෙයිද දැන්? என்னடா இது? මේ අපේ බිත්තර මල්ලි අපි ගෙදර බිත්තර මල්ලි ගැන කිව්වනේ. ඈ ඈ ආ දැක්කනේ මල පැනලා ඉන්නේ අර. මල පැනලා ඉන්නේ අර. රබර් ගාන ඉන්නේ දැන්. நாங்க அதுக்குள்ள கழுவுறேன் எனக்கு இங்க வாங்க வாங்க. ඉතින් අපි ඊයේ බිසි වුණා මේ දවස් ටිකේ. පොඩ්ඩක් මේ ඉඳගෙන ඉන්නවා දැන් මේ පොඩි මෙයා ඇවිල්ලා පොඩි කම්ප්ලේන්ට් එකක් දැම්මා. வேலை செய்யறதுக்கு எனக்கு තරහා ගිහිල්ලා ඉන්නේ තරහා ගිහිල්ලා ඉන්නේ හොඳටම තරහා ගිහිල්ලා ඉන්නේ. எனக்கு லேசி சேப்பாது. යකෝ How are you? Ah, Yakuba. நீங்களே யோசனை பண்ணி பாருங்க இந்த கிழமையில நான் மட்டும் தான். Okay. We will make the schedule now. Okay. After that, you can see what happened. Okay. Okay, you are the in charge. அந்த அப்படி சொல்றதெல்லாம் எல்லாரும் வந்து Okay. Okay. තාම කම්ප්ලේන්ට් කරනවා අපි ගිහිල්ලා එන්නම් ඈ. එහෙනම් මේ අපි පළු එකක් දාන්න යන්නේ කියන්නේ. පළු එකක් දාගෙන යන්න මේ ඈ, අපි මේ ප්‍රශ්නේ විසඳලා අපි එන්නම්. ප්‍රශ්නේ විසඳලා එන්නම් අපි ප්‍රශ්නේ විසඳලා එන්නම් ප්‍රශ්නේ විසඳලා එන්නම්..